නමෝ බුද්ධාය. ගෞතම බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ස්පර්ශය ලැබුවා වූ ආනන්ද බෝධිරාජානන් වහන්සේ උදෙසා සිදු කරන විශේෂ ක්ෂීර පායාස පූජාව. අරහතු සම්මා සම්බුද්ධස්ස. කිරිවත්තුඩුව දොරකැටිය සිරිපන්නාරාම විහාරස්ථ පුදුබිමේ රෝපණය කර වැඩ හිඳින ආනන්ද බෝධිරාජානන් වහන්සේ සඳහා සෑම සෙනසුරාදා දිනකම සිදු කරන ක්ෂීර පායාස පූජාව සඳහා සුරාදා දිනයන් 262ක් මෙන්ම වර්ෂ 5ක් සැපිරීම නිමිති කොටගෙන පවත්වනු ලබන උතුම් පින්කම උඳුවක් මස 20 වන සෙනසුරාදා දින අලුයම 4:30ට විහාරස්ථ ආනන්ද බෝසත් නිදුන් අභියසදී. පින්වත් ඔබත් මේ උතුම් පින්කමට බැති සිතින් පැමිණෙන්න. ඔබ සැමට තෙරුවන් සරණයි.